Hi my prince. ඔයාලා හැමෝම හොඳින් ඉන්නවද? දිනි නම් ගොඩාක් හොඳින් ඉන්නවා. ඔය ගොඩාක් කෙල්ලෝ තොරොම්බල් කරත්තේ වගේ පාට පාට ඇඳුම් අඳින්න කැමති වුණාට දිනි නම් කැමති නෑ දෙදුනේ පාට හත ඇඟේ එල්ල ගන්න. අනේ නිසා තමයි දිනි මෙන්න මේ ඇඳුම try කරලා බලන්න හිතුවේ. බලන්නකො මේ පිටෝම් වීඩියෝ එකෙන් ඔයාලා කැමති දේවල් ගොඩක් තියෙනවද කියලා. කියන්නකො මේ කහ පාට බ්ලවුස් එක දිනිට ලස්සනයිද? අරකට වඩා මේක හොඳයි වගේ නේද ප්‍රින්ස්? දිනි කොහොමත් සුදු පාටට කැමතිනේ. මේකේ මැටීරියල් එකත් මාර කම්ෆර්ටබල්. ඒ විතරක් නෙමෙයි මේකේ ප්‍රයිස් එකත් මාර ඇෆෝඩබල්. අනේ ඕන කෙනෙක්ට ගන්න පුළුවන්කම තියෙනවා. රුපියල් 2000 1500ට අඩුවෙන් ඔයාලට මේ ක්‍රොප් টොප් ගන්න ඕනේ නම් කොහෙටද එන්න ඕනේ කියලා මං කියන්නම්. අනේ ප්‍රින්ස් ඒ ඔක්කොටම වඩා මේ බ්ලූ කලර් එක හොඳට ලස්සනට තියෙනවා නේද දිලිනිට? කියන්නකෝ දිලි කොයි එකද ගන්න ඕනේ කියලා. එහෙනම් ඔයාලා හැමෝම හොඳින් ඉන්න ඕනේ හොඳේ. Bye my prince.